ගහෙත්වා පබ්බාජේත මම් භන්තේ අනුකම්පං උපාදාය. සබ්බ දුක්ඛ සබ්බ දුක්ඛ සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඒතං කාසාවං දත්වා පබ්බාජේත මම් භන්තේ දුතියම්පි සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඒතං කාසාවං දත්වා පබ්බාජේත මම් භන්තේ තතියම්පි සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඒතං කාසාවං දත්වා පබ්බාජේත මම් භන්තේ අනුකම්පං උපාදාය කියන පටිසංඛා යෝනිසෝ චීවරම් පටිසේවාමි යාව දේව සීතස්ස පටිඝාතාය උන්නස්ස පටිඝාතාය දංස මකස වාතා තප සිරින් සප සම්පස්සානං පටිඝාතාය යාව දේව හිරිකෝපේන පටිච්ඡාදනත්තා. අද මේ යන්කෝ අමිතාට දෙන්නෙක් ඉන්නවනේ. මේ අමිතාට වීඩියෝ කරනවා. බලාගෙන බහින්නේ. ලේසු ටික නෙමෙයි. මෙහෙට එන්න පුතා. මේ වැඩේ ලියා ගන්න. ෆෝන් එකත් කියලා වැඩි කරා. ඔක දෙන්න මම අන්දන්න අන්දන්න අන්දන්න. මේ මේ අර දැල්විහියක් ඕන. දැල්විහියක් ඕන. හරි හරි. සිවුරු පටිය ගලවන්න එපා. සිවුරු පටිය ගලවන්න මේ ළඟ. මේ එම්බලම් කරා වගේ දාලා තියෙන පොත්. හ්ම්. ලොකු වහන්සේ වැඩ කරන්නේ..